අයිබෝන් කොහොමද මිස්ටර් අදත් අරන් ඇවිල්ලා තියෙන ඔයගලන්ට සුපිරිම වීඩියෝ එකක් මේ වීඩියෝ එක තමයි වාහනයක් ඩ්‍රයිවිං කරන්න ඉගෙන ගන්න පුළුවන් ඇප් එකක් තමයි මිස්ටර් අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයගලන් දන්නවා වාහනයක් ඩ්‍රයිව් කරන්න ඉගෙන ගන්න ලර්නර්ස් එකට යන්න ඕන කියලා. හැබැයි ලර්නර්ස් එකට යන්න කලින් වාහනයක් ගැන බේසික් දේවල් ඔලුවට දා ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක අපි යූස් කරොත්. අපි බලමු මොකද්ද මේ ඇප් එක කියලා. DrivingSchool තමයි මේ ඇප් එකේ නම. අපි මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් Play Store එකෙන්. මේක ඩවුන්ලෝඩ් කරන link එක මම ඔයගේ description box එකේ දානවා. අපි මේ ඇප් එක open කරන් බලමු කොහොමද මේ ඇප් එක අපි use කරන්න කියලා. මේ ඇප් එක ඕපන් කරපුවම මුලින්ම අපිට කරන්න තියෙන ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්න එක. අපි ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගෙන කන්ටිනියු කරලා බලමු. කන්ටිනියු කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට එන්නේ පාකින් ස්ලොට් කියලා එකක් එනවා. නැත්නම් ඩ්‍රයිවිං ස්කූල් කියලා ඔප්ෂන් දෙකක් එක්ක තමයි අපේ ඩෙස්ක්ටොප් එකට එන්නේ මේක. අපි මුලින්ම මෙතනදී ඩ්‍රයිවිං ස්කූල් කියන එක සිලෙක්ට් කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි අපිට එනවා. මෙතන කාර් එකක් අපිට ඩ්‍රයිවිං ඔප්ෂන් එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් අපිට මේ arrow එකෙන් අපිට පුළුවන් අපේ වෙහිකල් මාරු කරන්න. බයික් එකක් පුළුවන්, ස්කූටර් එකක් පුළුවන්, ඊට අමතරව බස් එකක් පුළුවන්. මෙන්න මේ වෙහිකල්ස් ටික තමයි අපිට තියෙන්නේ මේ ඩ්‍රයිවිං ස්කූල් කියන එකේ ඉගෙන ගන්න තියෙන්නේ. අපි එනම් මෙන්න මේ නිල් පාට කාර් එක සිලෙක්ට් කරන් බලමු අපි කොහොමද කාර් එකක් ඩ්‍රයිව් කරන්න මේ ඇප් එකෙන් අපි ඉගෙන ගන්න කියලා. ඊට පස්සේ මුලින්ම අපිට මෙතන ඔයගලන්ට පේනවා දකුණු අත පැත්තේ ඔප්ෂන්ස් අපිට තියෙන තුනක් තියෙනවා. ඩ්‍රයිවිං ට්‍රයල් කියලා එකක් තියෙනවා, ස්ට්‍රීට් සයින්, රිටන් ටෙස්ට් කියලා එකක් තියෙනවා. ඔන්න ඔප්ෂන් තුන තමයි මේ ඇප් එකේ අපිට තියෙන්නේ. අපි ඩ්‍රයිවිං ට්‍රයල් කියන එක සිලෙක්ට් කරගෙන බලමු. එතකොට මෙන්න මේ විදිහට ඔයගලන්ට තව ඔප්ෂන්ස් කිහිපයක් එනවා. මෙතන කන්ට්‍රෝල් කරන්න රයිට් හෑන්ඩ් එකෙන් වීල් එක එනවා, ජියර් මෝඩ් එක පෙන්නනවා. ඊට අමතරව කාර් එකේ අපිට කලර් එක වෙනවා. පොඩි ඇඩ්ජස්ට්මන්ට්ස් මෙන්න මෙතනින් අපිට කරගන්න පුළුවන්. හරි, ඒ විදිහට බේසික් සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට එන්නේ. දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා වම් අත පැත්තේ පේනවා අපි ගියර් එක කොහොමද දාන්නේ කියලා, ෆස්ට් එකට දාන්නේ කොහොමද කියලා පෙන්වනවා. ඊට පස්සේ මෙතන පෙන්වන මේක තමයි අපේ ඇක්සලරේටර් එක. ඇක්සලරේටර් එක පෙන්වන්නේ කොහොමද කියලා පේනවා. ඒ ඇක්සලරේටර් එක ටච් කරපුවම වාහනේ ඉස්සරහට යනවා. ඊට පස්සේ මේ ස්ටියරින් වීල් එක අපිට දකුණු අතෙන් මෙන්න මේ විදිහට කරකවන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙතන පෙන්වනවා අපේ බ්‍රේක් එක. ඊට පස්සේ සිග්නල් ලයිට් එක පෙන්වනවා අපිට දකුණු අතෙන් දාන්න තියෙන සිග්නල් ලයිට් එක. ඔන්න ඔය ඔප්ෂන් ටික තමයි මේ තියෙන්නේ මුලින්ම අපිට මේ ට්‍රයල් එක යන්න. ඊට පස්සේ අපිට සයිඩ් මිරර්ස් ටිකක් පෙන්වනවා. අපේ වම් පැත්තේ සයිඩ් මිරර් එක මේ පැත්තේ මේ විදිහට පෙන්වනවා ටච් කරපුවාම. ඊට පස්සේ දකුණු පැත්තේ සයිඩ් මිරර් එක මේ පැත්තෙන් අපිට පෙන්වනවා. ඊට පස්සේ එතනම ඔයගලන්ට පේන උඩ චුටි කැමරාවක් තියෙනවා. එතනින් අපිට පුළුවන් අපේ කැමරා ඇන්ගල් එක වෙනස් කරන්න. රිවර්ස් ගියර් එක දාන විදිහ තමයි ඔයගොල්ලෝ දැන් මෙතන පෙන්වන්නේ. රිවර්ස් ගියර් එක දාලා ඇක්සලරේටර් එක ප්‍රෙස් කරපුවාම වාහනේ පිටිපස්සට යනවා කියන එක තමයි ඔයගොල්ලන්ට පෙන්වන්නේ. ඊට පස්සේ මම අර පින්නේ අර කැමරාව පෙන්නපුවම අපිට ඒ කැමරාව ටච් කරපුවම අපිට පේන අපේ view එක වෙනස් කරගන්න පුළුවන්. හරි. අපි බලමු දැන් මේකේ පොඩි එක්සර්සයිස් ටිකකට ගිහිල්ලා කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. මේක ඊළඟ ස්ටෙප් එකට ගියපුවම ඕගලන්ට එනවා මෙතන අපේ එක ලෙවල්ස් තියෙනවා. පළවෙනි ලෙවල් එක තමයි කෙලින් පාරක යන තියෙන ස්ට්‍රේට් ලෙවල් එක. මෙන්න මේ විදිහට අපි ෆස්ට් ගියර් එකට දාලා ඇක්සලරේටර් එක ප්‍රෙස් කරපුවාම මෙහෙම ඉස්සරහට ගිහිල්ලා අපිට මෙන්න මෙතන පාක් කරන එක තමයි මුලින්ම තියෙන්නේ. මේක හරියට පාක් කරපුවාම ඕගලන්ට මෙන්න මේ විදිහට එනවා ස්ක්‍රීන් එකේ. ඒක වැරදුනොත් අපිට රීට්‍රයි කරලා නැවත ගන්න පුළුවන්. ඒක තමයි අපේ බේසික් එක. ඊට පස්සේ අපිට තියෙන්නේ රිවර්ස් කරන එක. කෙලිම ගියර් එක රිවර්ස් එකට දාලා මෙන්න මේ විදිහට ගිහලා රිවර්ස් එකට පාක් කරගන්න තමයි තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ගේ උඩ තියෙන සයිඩ් මිරර්ස් දෙකෙන් බලන්න ලෙෆ්ට් එකයි රයිට් එකයි. හරි, එතනින් තමයි අපිට පුළුවන් මේ රිවර්ස් එක හරියට ජජ් කරගෙන හරියටම එතන පාක් කරගන්න. මේ විදිහට මේකේ තියෙන ලෙවල්ස් ටික ඔක්කොම ඔයගලන්ට කම්ප්ලීට් කරන් ඉස්සරහට යන්න පුළුවන්. මේක ඊළඟ ස්ටෙප් එක දෙන අපිට වංගුවක් ගන්න. ඊට පස්සේ තියෙනවා
වමට හරවන්න ඊට පස්සේ දකුණට හරවන්න තියෙන ඒ තැන්වලදී සිග්නල්ස් දාන්න ඕනේ. හරවනකොට මෙන්න මේ වගේ මේ කෝන් එකක වැදුනොත් අපිට ආපහු ඒක මුල ඉඳලා ස්ටාර්ට් කරන්න වෙනවා. මොකද ඒගොල්ලන් ඒක ලව් කරන්නේ. අපි පාරේ හරියටම යන්න ඕනේ. මේකේ බේසික්ස් ටික හරියට අපි කරන්න ඕනේ. ඉතින් මේ ඇප් එකෙන් අපිට මූලිකවම බලාපොරොත්තු වෙන්න පුළුවන් තමයි වාහනයක් පාරේ අරන් යනකොට අපේ මූලික සිද්ධාන්ත ටික අපේ ඔළුවට වැටෙන්න එක තමයි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. එහෙම නැතුව අතට මේ කියන්නේ අපේ වාහනයක් එලවන්න හුරුවක් නෙවෙයි. ඒක අපේ මූලික දේවල් ටික අපේ ඔළුවට වැටෙන්න තමයි මේ ඇප් එක හදලා තියෙන්නේ. ඉතින් මේ ඇප් එකේ තියෙන මේ ඊළඟ ස්ටෙප්ස් ටික ඕගොල්ලන් බලන්න කරගෙන යන්න. එතකොට අපිට මේ වාහනයක් පදවන එකේ මූලික සිද්ධාන්ත ටික බේසික්ස් ටික අපිට අපේ ඔළුවට දාගන්න පුළුවන් මෙන්න මේ ඇප් එකෙන්. ඒක මම ඉස්සරහට පෙන්නනවා මේ වීඩියෝ එකේ. අපි ලෙෆ්ට් මෙතෙන් වමට හරවනකොට සිග්නල් එක දාලා හරවන්න ඕනේ. එහෙම හැරුවේ නැත්නම් ඒගොල්ලන් ආය ඒක මුල ඉඳලා කරන්න එනවා. ඒගොල්ලන් අපිට ඉස්සරහට යන්න ඉඩ දෙන්නේ නැහැ මේ ඇප් එකෙන්. ඔයගොල්ලන්ට මෙතන පේනවා මේගොල්ලන් කියන මේ ඇප් එකෙන් වමට හරවනකොට සිග්නල් එක දැම්මේ නැහැ වමට කියලා. ඒක නිසා තමයි එතනින් ඒක නතර වුනේ. ඒ මොකද අපි ආපහු මුලට ගිහිල්ලා එන්න ඕනේ. ඉතින් මේ විදිහට මේ බේසික්ස් ටික අපිට හරියට කියලා දෙන එක තමයි මේ ඇප් එකෙන් කරන්නේ. ඔයගොල්ලන්ට මෙතනින් පේනවා ඊළඟට තියෙන අපේ ස්ටෙප්ස් ටික. ඊට පස්සේ ඔයගොල්ලන්ට ෆයිනල් ට්‍රයිල් එක පෙන්වන්න පුළුවන්. මේ ටික ඔක්කොම කම්ප්ලීට් කරලා ගිහුවම ඊට පස්සේ අපි බලමු මෙතන ඩ්‍රයිවිං ට්‍රයිල් එකෙන් පස්සේ ස්ට්‍රීට් සයින්ස් කියලා දෙන මාර්ග සංඥා ගැන අපිට මේකෙන් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මෙතන තියෙන මාර්ග සංඥා ඔක්කොම ටික පෙන්නලා ඒගොල්ලන් එකෙන් මොකද්ද කියන්නේ කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට ඊට පස්සේ පහලින් පේනවා warning signs කියලා තියෙනවා, information signs කියලා තියෙනවා, regulatory signs කියලා තියෙනවා. ඒ කියන්නේ මේක අපේ සයින්ස් මාර්ග සංඥා වර්ග තුනකට කැටගරයිස් කරලා තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඔයගලන්ට ඊළඟ අපේ ඔප්ෂන් එක තියෙන්නේ written test එක. මේ ඔයගලන්ට ලයිසන් එක ගන්න යනකොට written test එකක් එනවා. ඒකේ test එකේ එන ප්‍රශ්න තමයි තියෙන්නේ. ඉතින් මේක ගැන වැඩිදුර වීඩියෝ එකක් මම ඔයගලන්ට වෙනම කරන වෙනම ඇප් එකකින් අපිට හම්බෙන එක්සෑම් එකට එන පේපර් එක කොයි වගේ එකක්ද කියලා. ඊට පස්සේ බලමු මේකේ ඊළඟට තියෙන මේ පාකින් ලොට් කියලා එකක් තියෙනවා. අපි දැන් ඩ්‍රයිවිං ස්කූල් එකේ ඉඳලා ඉතින් අයින් කරලා පාකින් ලොට් කියන එකට ගිහින් බලමු. මේකේ තියෙන්නේ හරියටම අපි වාහනයක් පාක් කරගන්න විදිහ තමයි මේකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතනදී අපිට මේකේ අපිට ට්‍රේනින් එකක් දෙන්නේ මේ ඇප් එකෙන් වාහනයක් අපි හරියටම පාක් කරගන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මෙතන පේනවා ඊළඟට වාහනයක් අපි රිවර්ස් ලොකේෂන් එකට ගිහලා එතන පාක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ වගේ වැදගත් ඔප්ෂන් තියෙන ඇප් එකක් ගැන තමයි අද අපි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ලර්නර්ස් එකට යන්න කලින් මේ ඇප් එකෙන් පොඩක් ට්‍රේනින් වෙලා ගියත් ඕගලන්ට
ලර්නර්ස් එකට ගිහිල්ලා බොහොම පහසුවෙන් ඕගලන්ට වාහනයක් ඩ්‍රයිව් කරන්න ඉගෙන ගන්න පුළුවන් වෙයි. හරි. මම හිතනවා මේ අදගෙන අප වීඩියෝ එක ඕගලන්ට ඉතාමත් වැදගත් වෙන්න ඇති කියලා. මේ මිස්ටර් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. අපි ආයෙ දවසක මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.